හැමෝම අදත් එකතු කරගන්නවා සමි අප්ඩේට් YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති හැමෝටම ඕන්න අදත් ගෙනාව ලේසියෙන්ම වැඩ කරලා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම සයිට් එකක් ගැන. ඉතින් මේ වෙද්දි මේ සයිට් එකේ ගොඩක් අය වැඩ කරනවා සහ සල්ලි අරන් තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අපි අලුතෙන් දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න notification උත් on කරලා තියාගන්න. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් අද ගෙනාවේ සයිට් එක තමයි Picoworkers කියන්නේ. ඉතින් ඔයා මේ සයිට් එක මේ වෙද්දි දන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් නොදන්න අයටත් දැනගන්න එක මේ සයිට් එකේ මුලින් ඉඳන් වැඩ කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉතින් මුලින්ම සයිට් එකේ මුලටම ගියාට පස්සේ ඔයාට මේ විදිහට තමයි පේන්නේ. ඉතින් ඔයා මුලින්ම මේකේ account එකක් හදා ගන්න ඕනේ. account එකක් හදන්න මුලින්ම ඔයා sign up button එක click කරන්න ඕනේ. ඉතින් sign up button එක click කරාට පස්සේ ඔයාට form එකක් fill කරන්න එනවා. ඉතින් ඔයාගේ මෙතන සම්පූර්ණ නම, email address, password එකක්, ඒ ආයිත් password එක දීලා nickname එකයි, ඊට පස්සේ රට දෙන්න ඕනේ. ඔයා මෙතන ශ්‍රී ලංකා කියලා දාන්න ඕනේ. ශ්‍රී ලංකාව තියෙනවා. ඉතින් ඊට පස්සේ තියෙනවා I am worker, I am employee කියලා. එතකොට ඔයා මෙතන I am worker කියන තැනට ටික් එක දීලා ආයිත් පල්ලෙහා agreement එකට ටික් දෙක දාලා sign up button එක click කරන්න ඕනේ. ඉතින් click කරාට පස්සේ ඔයාට email එක verify කරන්න එනවා. ඔයාට ඊට පස්සේ තියෙන්නේ email එකට ගිහිල්ලා ඒ ආපු email එක click කරලා එන්න විතරයි. ඉතින් ඊළඟට email එකට ඔයාගේ email එකට Picoworkers එකෙන් email එකක් එනවා. ඒක verify කරගන්න තියෙන්නේ. ඉතින් verify කරගන්න ඔයා මේ විදිහට email එක click කරලා ආපු email එක click කරන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා click to following link කියලා. ඉතින් ඔයා ඒක click කරාට පස්සේ ඔයාගේ account එක activate වෙනවා. ඊට පස්සේ ඔයාට දැන් පේනවා ඔයාගේ earn කරලා තියෙන ගාණ මෙතනින් පෙන්නනවා. ඔයා දැන් account එක හැදපු හින්දා හැම එකක්ම බිඳුවයි පෙන්නන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේකේ ලේසියෙන්ම වැඩ කරලා මෙතන ඩොලර්ස් එකතු කරන්න. ඉතින් ඔයාගේ account එක verify වුණ ගමන් ඔයාට පුළුවන් මේකේ දැන් වැඩ කරන්න. ඉතින් ඔයා මෙතන ඉරිතුරු touch කරලා micro job click කරන්න. ඊට පස්සේ එතනින් එනවා find job කියලා. ඔයා ඒක click කරපු ගමන් ඔයාට එනවා ඔයාට කරන්න තියෙන වැඩ ටික පෙන්නන්න. ඉතින් මේ වගේ එකක් එනවා. ඒක ඔයා agree දීලා ඔයාට ඊට පස්සේ එනවා ඔයාට කරන්න තියෙන වැඩ. ඉතින් මෙතන තියෙනවා $1 වැඩ, $7.3 වැඩ, $7.1 වැඩ. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ වැඩ කරලා ලේසියෙන්ම ඩොලර්ස් earn කරන්න. ඉතින් ඔයාට පුළුවන් job category වලින් හොයාගන්න. ඉතින් මෙතන තියෙනවා sign up වෙන්න, sign up වුණාම සල්ලි ගෙවන්න, SEO, data entry, Telegram, Discord, TikTok, video marketing, Facebook, Instagram, ඔය හැම social media එකකම වැඩ කරලා ඔයාට පුළුවන් සල්ලි හොයන්න. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් මම මේක එක වැඩක් කරලා ඩොලර් එකක් හොයාගත්ත විදිය. ඉතින් ඕගලන්ට පුළුවන් ඒ වගේ මේකේ තියෙන ඕනම ජොබ් එකක් කරලා ඩොලර්ස් ඕන තරම් හොයාගන්න. ඉතින් මේකේ ලේසි සහ පහසුයි ඔයගලන්ට ඕන තරම් ජොබ් තියනවා කරලා ඩොලර්ස් earn කරන්න. ඉතින් ඔයාලට මේකේ සල්ලි හොයපු අය ගන්න බලා ගන්න පුළුවන් නම් මෙතන ඉරිතුන ක්ලික් කරලා ranking වලට ගියාම මෙතන පෙන්නනවා සල්ලි හොයලා තියෙන අයගේ ranking එක. ඉතින් මේකේ මුලටම ඉන්නවා බුල්ගේරියාවේ එක්කෙනෙක්. එයා ඩොලර්ස් 6909ක් හොයලා තියෙනවා. එයා තමයි එකට ඉන්නේ. මේක ශ්‍රී ලංකාවේ ඇත් ඉන්නවා. ශ්‍රී ලංකාවේ එක්කෙනෙක් ඉන්නවා ඩොලර්ස් 2875ක් හොයලා. වැඩ 63950ක් කරලා. ඉතින් ඔයාටත් පුළුවන් ඒ වගේ ගොඩක් ඩොලර්ස් earn කරන්න ලේසියෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් දැම්ම like එකක් දාන්න. තවත් කෙනෙක්ට පෙන්න share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.